හෙලෝ, මං අද ඔයාලට කියන්න ආවේ මම ලාස්ට් සන්ඩේ ෆිල්ම් එකක් බලන්න ගියා. ඒක මං බැලුවේ හැව්ලොක් මෝල් එකේ. ඉතින් මං මේ දැන් ඉන්නේ හැව්ලොක් මෝල් එකේ ලොබි ඒරියා එකේ. මේ විදිහට තමයි ලොබි ඒරියා එක පේන්නේ. ඉතින් මේ ෆිල්ම් එක තමයි ඇවටර් ෆිල්ම් එක. ගොඩක් අය බලලා ඇති මේ වෙනකොට. මොකද ඇවිල්ලත් ගොඩක් දවස් නිසා. ඉතින් ෆිල්ම් එකේ ලොකු කතාවක් නැහැ. කලින් ආපු සීරීස් වල තිබ්බ සේම් එකමයි තියෙන්නේ. මට කියන්න ඕන උනේ මං බැලුවේ මේක IMAX එකේ. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එක ගැන තමයි මට කියන්න ඕන උනේ. ඒක නම් මාරම ෂෝක් එක්ස්පීරියන්ස් එකක්. හරිම ලස්සනට තිබ්බා. හරිම ලස්සනට කියන්නේ IMAX එකෙන් බලද්දි ඒ කොලිටි එක මාර ෂෝක්. ඉතින් බලපු නැති කෙනෙක් ඉන්නවා නම් IMAX එකේ ෆිල්ම් එකක් අනිවාර්යෙන් try කරලා බලන්න. ඒ එක්ස්පීරියන්ස් එක ගන්න වටිනවා. එහෙනම් ආයෙත් හම්බෙමු. ගිහින් එන්නම්. බයි.